සුබ දවසක් වේවා හැමෝටම. රෂියා එල්ගේ YouTube channel එකට හැමෝම ආදරයෙන් පිළිගන්නවා. රුසියානු භාෂාවේ ස්වර අක්ෂර සහ ව්‍යංජන අක්ෂර අපි මුලින්ම මේ පාඩමේදී ඉගෙන ගනිමු. රුසියානු භාෂාවේ ස්වර අක්ෂර 10ක් තියෙනවා. ඒ වගේම ව්‍යංජන අක්ෂර 21ක් තියෙනවා. මේ රූපයෙන් ඔයාලට පහසුවෙන් ඒ ගැන අවබෝධයක් ලබා ගන්න පුළුවන්. අපිට රුසියානු භාෂාවේ නාමපද වර්ණැගීම සම්බන්ධයෙන් ඒ කියන්නේ රුසියානු භාෂාවේ ලිංග භේදය හඳුනා ගන්න මේ ස්වර අක්ෂර සහ ව්‍යංජන අක්ෂර මොනවද කියලා දැනගෙන සිටීම වැදගත් වෙනවා. ඒ නිසා තමයි මම මුලින්ම මේ ස්වර සහ ව්‍යංජන අක්ෂර ගැන ඔයාලට අවබෝධයක් ලබා දෙන්න හිතුවේ. මේ තියෙන්නේ රුසියානු භාෂාවේ ස්වර අක්ෂර 10. ඔයාලගේ අධ්‍යයනයේ පහසුවට මම මුද්‍රිත අක්ෂර සහ ලිඛිත අක්ෂර වෙන වෙනම මෙතන පෙන්නලා තියෙනවා. ඉතින් මේ ස්වර අක්ෂර 10ත් ලෝන් වවල්ස් සහ ෂෝට් වවල්ස් කියලා කොටස් දෙකකට වෙන් කරන්න පුළුවන්. ඒත් ඇත්තටම අපිට වැදගත් වෙන්නේ ස්වර අක්ෂර 10 මොනවද කියලා සරලව මතක තියාගන්න එක විතරයි. මේ තියෙන්නේ රුසියානු භාෂාවේ ව්‍යංජන අක්ෂර 21. මේ ව්‍යංජන අක්ෂරත් මම ඔයාලගේ අධ්‍යයනයේ පහසුවට මුද්‍රිත හා ලිඛිත අක්ෂර වෙන්වෙන්ව දක්වලා තියෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මේ ව්‍යංජන අක්ෂර 21ක් සාමාන්‍ය මතකයේ තියාගන්න එක. මීට අමතරව රුසියානු භාෂාවේ සංකේත දෙකක් අපිට හඳුනා ගන්න ලැබෙනවා. මේ රූපයේ hard sign සහ soft sign කියලා දක්වලා තියෙන්නේ ඒ සංකේත දෙක. ඉතින් මේ hard sign එක රුසියානු භාෂාවෙන් හඳුන්වන්නේ තියුතිස්නක් කියලා. ඒ වගේම මේ soft sign එක රුසියානු භාෂාවෙන් හඳුන්වන්නේ මියකිස්නක් කියලා. මේ සංකේත දෙකේ විශේෂත්වය තමයි මේ සංකේත කිසිදු ශබ්දයක් නියෝජනය කරන්නේ නැහැ. මේ සංකේත වලින් සිදුවන්නේ වචනයක මේ සංකේත යෙදිලා ඇති ස්ථානයට පෙර තියෙන ව්‍යංජන අක්ෂරෙහි දෘಢ බව හෝ මෘදු බව පෙන්වීම පමණයි. උදාහරණ ඇසුරින් මම ඔයාලට මේ ගැන පැහැදිලි කරලා දෙන්නම්. මෙතන මම මුලින්ම පෙන්වලා තියෙන object කියන රුසියානු වචනය ගත්තම ඔයාලට පේනවා බේ කියන ව්‍යංජන අක්ෂරයට පසුව තමයි මේ තියුර්දීස්නක් කියන hard sign එක යෙදලා තියෙන්නේ කියලා. ඉතින් මෙතනදී පෙන්වන්නේ මේ බේ කියන ව්‍යංජන අක්ෂරය දෘಢව පවතිනවා කියන එක පමණයි. ඊළඟට තියෙන ස්ලාවාක් කියන රුසියානු වචනය ගත්තම ඔයාලට පේනවා කියන ව්‍යංජන අක්ෂරයට පසුව තමයි මේ මියකිස්නක් කියන soft sign එක යෙදලා තියෙන්නේ කියලා. ඉතින් මෙතනදී පෙන්වන්නේ මේ කියන ව්‍යංජන අක්ෂරය මෘදුව පවතිනවා කියන එක. ඉතින් මේ සංකේත වචනවල යෙදෙන ආකාරය ගැන රුසියානු භාෂාව භාවිතයෙන්ම තමයි අපිට ඉගෙන ගන්න තියෙන්නේ. හොඳයි, අපි ඊළඟට රුසියානු භාෂාවේ නාමපද ගැන ඉගෙන ගනිමු. රුසියානු භාෂාවේ නාමපද ප්‍රධාන වර්ග 3කට බෙදා දක්වනවා. ඒ පුරුෂ ලිංග, ස්ත්‍රී ලිංග සහ නපුංසක ලිංග කියලා. රුසියානු භාෂාවේ නාමපද කුමන වර්ගයට අයිති වෙනවද කියලා හඳුනගන්න නාමපදවල අවසාන අක්ෂරය සලකා බැලීම සිදු කරනවා. ඒත් ඇතැම් නාමපද එලෙස වර්ණැගීම සිද්ධ නොවන අවස්ථාවන්ද තිබෙනවා. ඒ නමුත් සාමාන්‍යයෙන් බොහොමයක් නාමපද අපිට කුමන වර්ගයට අයිති වෙනවද කියලා හඳුනගන්න නාමපදවල අවසාන අක්ෂරය උපකාර කරගන්න පුළුවන්. හොඳයි, අපි මුලින්ම බලමු පුරුෂ ලිංගයට අයත් නාමපද වෙන් කරලා හඳුනගන්නේ කොහොමද කියලා. අගට ව්‍යංජන අක්ෂරයක් යෙදී අවසන් වන නාමපද බොහොමයක් පුරුෂ ලිංග නාමපද යටතට ගන්නවා. උදාහරණ විදියට ස්තූල්, ස්තෝල්, ටෙලිෆෝන් වගේ වචන අපට හඳුනගන්න පුළුවන්. අගට මෙයකිස්නක් යෙදී අවසන් වන බොහොමයක් නාමපදද පුරුෂ ලිංග නාමපද යටතට ගන්නවා. ඒ වගේම තමයි අගට ක්‍රාත්ක්‍රය අක්ෂරයේ යෙදී අවසන් වන නාමපද පුරුෂ ලිංග නාමපද වලට අයත් වෙනවා. ඉතින් රුසියානු භාෂාවේ පුරුෂ ලිංග නාමපද වෙන් කරලා හඳුනගන්න මේ විදිහේ ක්‍රමයක් තිබුණට මේ රීතිය අනුව වර්ණැගෙන්නේ නැති වචනද තියෙනවා. ඒ තමයි රුසියානු භාෂාවේ තිබෙන ඇතැම් පුරුෂ ලිංග වාචී නාමපද. ඒවා අවසන් වෙන්නේ ස්වර අක්ෂරයකින්. ඉතින් ස්වර අක්ෂරයකින් අවසන් වුණත් ඒවා පුරුෂ ලිංග නාමපද යටතට ගනු ලබනවා. පාපා, දේදුෂ්කා, දෙයද්දයා වගේ වචන මේට උදාහරණ විදියට හඳුනා ගන්න පුළුවන්. ඔයාලා දැනගන්න ඕනේ තව දෙයක් තමයි රුසියානු ජාතිකයන් තමන්ගේ මිතුරන්ව ආමන්ත්‍රණය කරන්න පහසුවට එයාලගේ නම් කෙටි කරලා හදා ගන්නවා. ඒ විදිහට කෙටි කරලා හදාගත්තු නම් ස්වර අක්ෂර වලින් අවසන් වුණත් ඒ වචනත් පුරුෂ ලිංග වාචී වචන විදිහට තමයි සලකන්නේ.
ඒ වගේම මතක තියාගන්න මේ කෝෆේ කියන වචනයත් පුරුෂලිංග වාචී වචනයක් විදිහට තමයි හඳුනාගන්නේ. අපි ඊළඟට බලමු ස්ත්‍රීලිංග නාමපද හඳුනාගන්නේ කොහොමද කියලා. ආ අකුරෙන් අවසන් වන නාමපද ස්ත්‍රීලිංග නාමපදයට අර්ථයට ගනු ලබනවා. ඒ වගේම යා අකුරින් අවසන් වන නාමපදද බොහෝමයක් ස්ත්‍රීලිංග නාමපදවලට අයත් වෙනවා. මෙයක් කී ස්නක් යෙදී අවසන් වන ඇතැන් නාමපදද ස්ත්‍රීලිංග නාමපදයට අර්ථයට ගනු ලබනවා. මෙතනදී මතක තියාගන්න ඕනේ පුරුෂලිංග නාමපදත් සමහර වෙලාවට මෙයක් කී ස්නක් වලින් අවසන් වෙනවා කියලා. ඉතින් ඇත්තටම රුසියානු භාෂාවේ නාමපද වෙන් කරලා හඳුනගන්න රීතියක් තිබුණත් අපි රුසියානු භාෂාවේ වචන සම්බන්ධයෙන් හොඳ අධ්‍යයනයක් ලබා ගන්න එක වැදගත් වෙනවා. නැත්නම් මේ වචන නිසි විදියට කුමන නාමපද වර්ගයටද අයිති වෙන්නේ කියලා අපිට අවබෝධයක් ලබා ගන්න බැරි වෙනවා. ඉතින් මේ නාමපද හඳුනා ගැනීම ආශ්‍රිතව ඔයාලට ගැටලුවක් ආවොත් ඒ කියන්නේ ඔයාලට යම්කිසි නාමපදයක් මොන වර්ගයටද අයිති වෙන්නේ කියලා හිතා ගන්න බැරි වුණොත් විකිෂනරි කියන වෙබ් අඩවියට ගිහින් ඔයාලට අවශ්‍ය කරන වචනය සඳහන් කරලා ඒ කුමන වර්ගයට අයිති වන නාමපදයක්ද කියලා හරිම පහසුවෙන් දැනගන්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් මේ වීඩියෝ එකට පහලින් තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මම ඒ වෙබ්සයිට් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ඔයාලට ගැටලුවක් ආවොත් ඒක පාවිච්චි කරලා බලන්න. අපි ඊළඟට බලමු නපුංසක ලිංග නාමපද හඳුනාගන්නේ කොහොමද කියලා. ඕ අකුරින් අවසන් වන නාමපද නපුංසක ලිංග නාමපද යටතට ගනු ලබනවා. ඒ වගේම යේ අකුරින් අවසන් වන නාමපද නපුංසක ලිංග නාමපද යටතට ගනු ලබනවා. ඒත් මේ රීතියටම පමණක් අනුගත නොවි වෙනස් අයුරින් වරණැගෙන නපුංසක ලිංග නාමපදද පවතිනවා. මේ අවසානයේට දක්වලා තියෙන්නේ එහෙම වෙනස් විදියට වරණැගෙන නාමපද දෙකක්. ඉතින් රුසියානු භාෂාව හොඳට ප්‍රගුණ කිරීම තුලින්ම තමයි අපිට ඇත්තටම මේ නාමපද සම්බන්ධයෙන් හොඳ අවබෝධයක් ලබා ගන්න හැකියාව ලැබෙන්නේ කියලා ඔයාලට මේ පාඩමෙන් අවබෝධ වෙන්න ඇති. නාමපද වරණැගීම සම්බන්ධව රීති පැවතුනත් ඒවා ඇතැම් අවස්ථාවලදී වෙනස් වන නිසා ඒ සම්බන්ධයෙන් මනා අවධානයක් යොදවලා මේ නාමපද වෙන්වෙන් වශයෙන් කුමන ලිංගවලට අයත් වෙනවද කියලා අපේ මතකයේ තබා ගැනීම වැදගත් වෙනවා කියලා තමයි මම නම් හිතන්නේ. එහෙනම් අදට මම සමුගන්නවා රුසියානු සර්වනාම සම්බන්ධ ඊළඟ වීඩියෝ එකෙන් අපි නැවත හමු වෙමු. හැමෝටම සුබ දවසක්.